අයිබෝන් ජයන්ත උක්වත්ථ බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 22 අඟහරුවාදා දවස මේ ඔයාලට පේන්නේ අවලි chart එක Binance එකේ Bitcoin තාමත් price එක $500 මේ block එක ඇවිල්ලා උඩ යට අතර difference එක $500යි මේ $500 ඇතුලේ price එක තවමත් move වෙනවා දැන් දින ගණනාවක් තිස්සේ. මේ වෙනකොටත් මේ රේන්ජ් එක බ්‍රේක් කරගන්න Bitcoin වලට උඩටවත් යටටවත් තාම හැකියාවක් ලැබෙලා නැහැ. ඒ නිසාම ඇල්මරුණ ස්වභාවය ක්‍රිප්ටෝ ස්පේස් එකේ මේ වෙනකොටත් තියෙනවා. මේකට කතන්දර ගන්නාවක් මේකට හේතු ගන්නාවක් තියෙනවා ඇමරිකාවේ රෙගුලේටරි වොරි එකක්. ඊට පස්සේ ග්ලෝබල් රෙගුලේටරි වොරි එක. අනිත් එක ක්‍රිප්ටෝ වලට තවත් ඊට උඩින් එන තවත් සිද්ධියක් තියෙනවා. මේ තින්නේ ඒක චයිනා මාකට් එක ලෝකෙ දෙවෙනි ආර්ථික බලවතා මේ වෙනකොට දැඩි පීඩනයකින් දැඩි අපහසුතාවයකින් ඉන්නවා as China loses its spot as the top US trade partner and faces a slowing economy. Chinese consumers and business owners are worried. එතකොට Chinese business owners ලා මේ වෙනකොට මේ රටේ තවත් business කරලා සල්ලි හොයන්න බෑ කියන තැනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක චීනයට දරුණු පහරක් වගේම ලෝක ආර්ථිකයට බලවත් පහරක්. ඉතින් මේ sentiment එක මේ fear එක uncertainty එක doubt එක මෙවර crypto bull run එක drive කරાવી කියලා ඇත්තටම හිතුවේ ආසියානු මාකට් එක පැත්තෙන්. නමුත් දැන් මේ තියෙන අලුත්ම ප්‍රශ්නයත් එක්ක ඒ බලාපොරොත්තුවත් නැතුව යනවා. ඒ මොනොත් Bitcoin තවත් මෙතනින් වරක් පහලට ඇද වැටේවිද කියන සැකය දැන් ඇවිත් තියෙනවා. ඉතින් මේ සියලු වොරි එකත් එක්ක බලුවොත් overall market එකේ පැය 24 තත්ත්වය මේකයි. altcoin කීපයක් ආකාශ optimism compound FTT වගේ සුයි වගේ කීපයක් කරනකොට සමස්තය down MATIC CR වගේ ඒවා CRV වගේ ඒවා ටිකක් තද බල විදියට drop වෙලා තියෙන බව පේනවා. මේ පැය බැලුවොත් මේ පැයත් රිකවර් වෙන පාටක් වෙන්නේ මේ පැයත් පික්චර් එක ඒ විදිහමයි. Bitcoin price එක බැලුවොත් මේ වෙනකොට 26049 බව පෙන්නනවා. ක්‍රිප්ටෝ කොන් එකෙන් ඩිසයින් කරපු මේ Bitcoin model එක මේක අලුත්ම Bitcoin model එකක්. මේකේ Bitcoin මේක පටන් ගත්තේ Bitcoin first halving එකෙන් දිනෙන් නොවැම්බර් 28 තියරි එක කියලා මේකට කියන්නේත් ඒකයි. නෑ සෑම නොවැම්බර් 28කම මේක අවුරුද්දෙන් අවුරුද්ද බෙදලා Bitcoin එක ඊළඟ halving එක දක්වා phases 4කට market cycle එක තීන්දුව වෙන බව තමයි මෙතන crypto coin කියන්නේ. මේකේ වර්ණ 4ක් ඒගොල්ලෝ දාලා තිනවා. red year කියන්නේ red orange green blue කියලා අවුරුදු 4යි. red year කියන්නේ Bitcoin price එක new all time high එකකට ගියපු වසර. ඒක එතනින් පස්සේ ආපු සෑම Bitcoin සෑම halving cycle එකටම මෙතෙක් ඒක පොදු වෙලා තියෙනවා. red year එකේ තමයි Bitcoin එක ගිහිල්ලා තියෙන්නේ all time high එකකට. orange year එකේ තමයි bear market එක පටන් ගන්න තියෙන්නේ හැම cycle එකේම. ඊට පස්සේ third year ඇවිල්ලා green year විදිහට හඳුන්වනවා. ඒක තමයි Bitcoin accumulate bear market එක අවසානයේ accumulation phase එක. මේ වෙනකොට දැන් අපි ඉන්නේ ඒ green year එකේ accumulation phase එකේ. එතකොට මෙවර නොවැම්බර් 28න් ඒ phase එක accumulation phase එකේ ඉඳලා preparation phase එකට යාමට නියමිතයි. ඒ preparation phase එකෙන් පස්සේ 2024 නොවැම්බර් 28 තමයි ගණන් බලලා තියෙන්නේ red year එකට Bitcoin යන සම්ප්‍රාප්තිය. එතකොට 2020 අනුව බලපුවම මේ historical data එක බලපුවම 2024 නොවැම්බර් 28 bull run එක පටන් ගැනීමට නියමිතයි. ඒ වගේම මේක කොච්චර accurate ද කියනවනම් මේ නොවැම්බර් 28 theory එක plus or minus 21 days. එතකොට නොවැම්බර් 28ට දින 21ක් විතර කලින් හෝ ආපස්සට පස්සේ ඒ දින 21ක කාලය තුලත මේ phases ඇත්තටම change වෙලා තියෙන බව තමයි crypto coin සනාථ කරන්නේ. ඒ වගේම මෙතෙක් cycle tops සහ bottoms තීන්දුව කරන්නත් අවස්ථා ගණනාවක මේ cycle November 28 cycle theory එකෙන් හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් එහෙම බලපුවම දිනය 2024 නොවැම්බර් 28 ඊළඟ
බුල් රන් එක සිද්ධ වෙන්න නියමිත බව තමයි පේන්න තියෙන්නේ. එතකොට ඒ බුල් රන් එක තීරුවෙන්ම 2025 නොවැම්බර් 28 දක්වා යා යුතුයි මේ ප්‍රින්සිපල් එක අනුව. එතකොට 2025 නොවැම්බර් 28 ඊළඟ සයිකල් টොප් එක නැත්නම් නිව් ඕල් ටයිම් හයි එක හැදීමට නියමිතයි. මේවා එක්සැක්ට්ලි මේ විදිහට වෙයි කියලා කියන්න අමාරුයි. නමුත් මේවා රයිම් වෙන්න පුළුවන්. මේ වැනි ආකාරයකට යන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා Bitcoin වලට. මේ Patreon එකේ මම ෂෙයා කරපු ට්‍රේඩ් එකක් කියනවා. අතර මේක ස්විං ට්‍රේඩ් එකක්. මේ පෙරේදා ෂෙයා කරේ. ඉතින් ට්‍රේඩ් එක තවමත් ට්‍රෙන්ඩින් ඩවුන්වර්ඩ්ස්. මේ වෙනකොට 1 to 6 ගේන් එකක් වගේම ඕවරෝල් මාකට් එකේ තියෙන uncertainty එක, fear එක, doubt එක නිසා මේ වෙනකොට තාමත් atom trending downwards. ඉතින් මේක Patreon එකේ tier 2 එකේ swing trade එකක් විදිහට ෂෙයා කරපු trade එකක්. ඔයාට day trade කරන්න අවශ්‍ය නම් Patreon එකේ ඕන tier එකකට සම්බන්ධ විය හැකි. swing trade කරන්න interested නම් day trade කරන ගමන් Patreon එකේ second tier එක හෝ ඊට ඉහළ කැමති tier එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ඔයාට day trade වලට අමතරව swing trades උත් ඔයාට ලැබෙවි. ඉතින් interested නම් සම්බන්ධ වෙනවා නම් මතක ඇතුව settings වලට ගිහලා ඊට පස්සේ notifications on කරගන්න. ඒ වගේම මේ තියෙන්නේ ඊයේ අපි කරපු trades එක trade review එකත් එක්කම lesson එක ඊයේ කරපු news එකක් base කරලා trade එකක් ගන්න විදිය basic idea එක. ඉතින් ඊයේ අපි අතර news එකක් නෙවෙයි news දෙකක් base කරලා trade දෙකක් ගත්තා. ඒකත් ඊයේ වීඩියෝ එකත් ඇවිත් බලන්න. ඒ වගේම ඊට කලින් පෙරේද මම හිතන්නේ එකක් දැම්මා. ඒ වීඩියෝස් ටිකත් මිස් කරගන්න නැතුව අයනවා නම් Patreon එකට ඇවිත් බලන්න අමතක කරන්න එපා. The US economic calendar එක බැලුවොත් විශේෂ දේවල් කියලා තියෙන්නේ Richmond Fed President Tom Barking ගේ ස්පීච් එකක් තියෙනවා උදේ 7:00 existing home sales 10ට වගේම Chicago Fed President Austin Goolsbee කතා කරනවා. වගේම වැදගත්ම කතාව 2:00 Eastern time එකෙන් Fed Governor Michelle Bowman කතා කරනවා. ඉතින් මේ අයගේ අදහස් දැනගන්න පුළුවන්. මේ තුන් දෙනාම මට මතක විදිහට FOMC meeting එකේ vote එක තියෙන අය. ඉතින් ඒ නිසා මේගොල්ලෝ යමක් කියනවා නම් ඒකේ outcome එක market එකට දැනෙන්න ගන්නවා මේගොල්ලෝ කියන දේවල්. ඒ වගේම Friday වැදගත් Friday Powell ගේ Jackson Hole summit එකේ speech එක තියෙනවා. සහ University of Michigan consumer sentiment එක තියෙනවා. ඉතින් මේවා ගැන විශේෂයෙන්ම Powell ගේ speech එක සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙවි සිකුරාදා. Whale activity එකක් වාර්තා වෙනවා. mystery wallet send 67 million to exchanges. හැබැයි මේ exchanges වලට whales ලා සල්ලි යවන එකේ කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි massive volumes වලින් මොනවා හරි buy කරන්න. එහෙම නැත්නම් තියෙන crypto exchange එකට යවුවොත් ඒ කියන්නේ sell කරන්න. හැබැයි මේකේ crypto නෙවෙයි යවලා තියෙන්නේ. මේකේ USDT සහ USDC යවලා තියෙන්නේ exchanges දෙකකට. Binance මම මතක විදිහට සහ OKX මේකම අප්ඩේට් කරා ඒ වෙලෙම Twitter එකේ. වගේම මේ mystery whale ගත්තේ මොනවද කියලාත් මම අප්ඩේට් කරා. ඒ නිසා Twitter එකට සම්බන්ධලා ඉන්න එක ඔයාලට වැදගත්. මේ තියෙන්නේ අප්ඩේට් එක මේ wallet එකට mystery whale wallet එකෙන් 67 million යවුවේ USDT සහ DC වගේම යවුවේ Binance එකට සහ OKX එකට. මෙයා ඒකෙන් 30 million වියදම් කරලා ගත්තේ මොනවද? Ethereum 30 million වල Ethereum ගත්තා. ඔයාලට මතක නම් ඊයේ දවසේ Ethereum වලට news එකක් තිබ්බා negative news එකක්. ඒ news එක තමයි මේ තියෙන්නේ Ethereum found transfers 1 million to Coinbase. මේක නිසාම Ethereum යම් ප්‍රමාණයකට ඊයේ දවසේ වැටුණත් එක්ක whale story එක price එක නැවත උඩට ගෙනියන්න සමත් නොවුනත් මිලියන 30ක් Ethereum buy කරපු කතාව තමයි මෙතනින් වාර්තා වෙන්නේ. Twitter එකට සම්බන්ධ වෙන්න අපේ ඒ හරහා ඔයාලට මෙවැනි updates අනිකව ලබා ගැනීමේ අවස්ථාව ලැබෙනවා. overall coin market cap එකේ බැලුවොත් overall crypto market එක මේ වෙනකොටත් sideways යන්නේ no change. වගේම global crypto market cap එක 1.05 trillion. අද volume එකේ පොඩි growth එකක් ඊයේ 24ද තිබ්බ මොනවද විදිහට අද දැන් 26 බව වෙනවා billion. නමුත් market එකේ overall තත්ත්වය මොමයි Bitcoin sideways යන්නේ 20055 ඉන්නවා. Ethereum sideways 1662යි. ඊට පස්සේ පහළට බැලුවොත් BNB 1% down, Ripple 1.5 down, Cardano අද තවත් down 3% down බව වෙනවා. 725ටම Cardano ඇවිත් තිනවා. Dogecoin no change, Solana 1.5 down, Tron no change, Polkadot 2% down, Polygon MATIC 5% down, Litecoin no change, Shiba Inu 2% down, Tron 1% up,
Bitcoin Cash ඉන්නවා. Bitcoin Cash උත් දැන් ඉන්නේ avalanche එකට උඩින් වගේම avalanche එක තවත් වාර්තාවක් වෙනකොට තියලා 20 වෙනි ස්ථානය දක්වා ඩිමෝට් වෙලා තිනවා. දැන් Stellar උඩින් XLM ට උඩින් ඉන්නවා. මේ දෙන්න අතර වෙනස පොඩි වෙනසක් තියෙනවා. avalanche market cap එක 3.5 billion වෙනකොට Stellar 3.3 billion, Chainlink 3.3 billion. මේ තුන් දෙනාම එක ළඟ ඉන්නේ Chainlink, Stellar සහ avalanche. market cap විදිහට බැලුවොත් ඒක තමයි තත්ත්වය. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට තවත් ගොඩක් තොරතුරු තියෙනවා ෂෙයා කරන්න. Fear and Greed Index එකේ මේ වෙනකොට පෙන්නනවා fear පැත්තේ ඉන්නේ 34 දක්වා drop වෙලා තියෙන බව overall market sentiment එක. හැමෝම එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලන්න.